Hello, I'm Nimal Guruge, the director of the English Master. අද ඉඳලා අපි අලුත් පාඩම් මාලාවක් පටන් ගන්නවා. ඔයගොල්ලන්ගේ ස්පෝකන් දැනුම එහෙම නැත්නම් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි දියුණු කිරීම සඳහා. ඉතින් මම මේකට දවසේ වචන 50 කියලා තමයි තීම් එක දාලා තියෙන්නේ. මෙන්න මේ විදිහට අපි ප්‍රධාන වචන 50ක් විතර අරගෙන. අතන 50ක් වල මෙතන 50 සිට 100 දක්වා ප්‍රමාණයක් තියෙනවා. අපි ප්‍රධාන වශයෙන්ම අපි ඉගෙන ගන්න අවශ්‍ය වචන 50ක් විතර අරගෙන අපි එදිනදා කතා කරන දේවල් ටික තමයි මේ ලෙසන් සීරීස් එකෙන් ප්‍රැක්ටිස් කරගෙන යන්නේ. ඉතින් මේක theoretical එහෙම නැත්නම් න්‍යායාත්මක අධ්‍යයනයකට වඩා I get a practical approach to this. All right, while I am explaining this, I will discuss with you. I will ask you some questions. I will explain you the way how to speak and the moods. All right, so you have to learn everything. ඉතින් බය වෙන්න එපා කවුරුවත්. මම හැමදේම කියලා දෙන්නම්. අපි ඉංග්‍රීසි කතාව පටන් ගන්න කොහොමද? ඉතින් මේක අපි දිනපතාම ටික ටික කරගෙන යනකොට ඔබට නොදැනුවත්වම ඔබ තුල තියෙන ඉංග්‍රීසි ටික ඉදිරියට ඉස්සරහට ගන්න පුළුවන්කම ලැබෙවි. All right, and we will start. The topic is meeting someone, right? Meeting someone. Meeting කියන්නේ හම්බ වෙනවා, someone කියන්නේ කවුරු හරි. දැන් අපේ ජීවිතේ අපිට එක එක්කෙනාව හම්බ වෙනවනේ. මොකද දැන් මේ වීඩියෝස් බලන කට්ටිය මම උගන්වන ඒවා එක එක තරහ මේ කට්ටිය ඉන්නවා. right සමහරවිට ලවර්ස්ලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒගොල්ලෝ ස්ටඩි කරන කට්ටිය, ඉස්කෝලේ යන කට්ටිය වෙන්න පුළුවන්. ස්කූල් children. එහෙම නැත්නම් යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා. right බිස්නස් කරන කට්ටිය ඉන්නවා. right ඒ වගේ එක එක තරහතරම කට්ටිය ඉන්නවා. වගේම පූජ්‍ය පක්ෂයේ ඉන්නවා. හාමුදුරුවෝ වගේ එහෙම. ඒ හැම කෙනාටම පොදුවේ මම මේක කියලා දෙනවා ඕනම කෙනෙක්ට. පොඩි ළමයාගේ ඉඳලා අවුරුදු 80 100 මහල්ලෙක් දක්වා වුණත් කිසිම අධ්‍යාපනයක් නැති කෙනෙක්ගේ ඉඳලා PhD එකක් ආචාර්ය උපාධියක් තියෙන තැන දක්වා කෙනෙකුට උනත් කතා කරන විදිහ තමයි මෙතෙන්දී අපි ප්‍රැක්ටිස් කරන්නේ. ඔන්න මම තීම් එක පැහැදිලි කරා. දවසේ වචන 50 කියන්නේ අන්න ඒකට අපි මේ වචන යොදාගෙන කතා කරන විදිය. right? ඒතර meeting someone කෙනෙක් හම්බුනාම අපි කොහොමද කතා කරන්නේ? එතකොට අපිට එක එක තැන්වලදී කට්ටිය හම්බ වෙනවා. in the bus එකේ සමහරවිට ළඟ වාඩි වෙලා යන එක්කෙනත් එක්ක කතා කරන්න වෙනවා. එහෙම නැත්නම් අපි ටවුන් එකට ගියාම ෆොරින කෙනෙක් හම්බ වෙනවා අපිට, විදේශිකයෙක්. එයාත් එක්ක අපිට නම ගම අහලා එයාත් එක්ක විස්තර කතා කරන්න වෙනවා. එයා අපිට මොකක් හරි පාරක් ඇහුවොත් එහෙම කියන්න වෙනවා. එතකොට අපි කොහොමද getting approach? අපි මුලින්ම ප්‍රවේශය ලබා ගන්න විදිහ තමයි අද අපි මේ විදිහට ඩිස්කස් කරන්නේ. ඒ වගේම අපි හිතමුකෝ වෙඩින් එකකට ගියා කියලා. එතකොට වෙඩින් එකේදී යාළුවෙක්ට අතට දීලා හඳුන්වා දෙනවා. මේ මගේ යාළුවෙක්, මෙයා මගේ ක්ලාස් එකේ එක්කෙනෙක්, මේ මගේ කැම්පස් එකේ යාළුවෙක්, මෙයා මගේ ඉස්කෝලේ යාළුවෙක්. එහෙම හඳුන්වා දෙනවනේ. වාගේ මූණ චුට්ටක් මට හුරුයි වගේ. මම ඔයාව දැකලා තියෙනවා. එහෙම කතා කරනවා. right? ඉතින් අපි ඒ වගේ තමයි මෙතනදී කතා කරන්නේ. right? meeting someone. ඔන්න කෙනෙක් හම්බ වෙනවා අපිට. අපි කොහොමද මුලින්ම කතාව පටන් ගන්නෙ? මෙන්න මේ වචන දෙක බලන්න. I have underlined with red color. hello. එහෙම නැත්නම් hi. මේ වචන දෙක තමයි සුදුසුම වචන දෙක ඔබට කෙනෙක් හම්බුනාම කතා කරන්න. එතකොට මම මේකට උදාහරණයක් ගන්නම්. එක අවස්ථාවක් අපි හිතමු අපි වෙඩින් එකකට යනවා. ඉතින් මනමාලයේ වල ඉන්නවා. අපි මම යනවා. එතකොට මේ බලන්න. මම මාව හඳුන්වා දෙනවා අපි විශ් කරනකොට right? hello, I am Nuwan. මේක ප්‍රැක්ටිස් කරන්න අවශ්‍යයි ඔබ බලන්න. hello, right? hello, I'm Nuwan. දැන් අතට අත දීලා වගේ අපි ගොඩක් වෙලාවට කතා කරන්නේ. hello, I'm Nuwan. ඉතින් ඒවා අපි ඒ ආචාරශීලී විදිහට ඒ විදිහට කතා කරන්න ඕන right? hello, I'm Nuwan. ඉතින් එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් hi, my name is Nuwan. hi, my name is Nuwan. right? නැත්නම් hello, I'm Nuwan. ඕන නමක් දාලා අපි කියනවා. ඔබට මතක තියාගන්න තියෙන්නේ hello කියන වචනේ hi කියන වචනේ. right? hello, I'm Nuwan. hi, my name is Nuwan. එහෙම නැත්නම් අපිට මෙහෙම කියන්නත් පුළුවන්. මේ බලන්න. hi, I'm Nuwan and you. අපි තුන් බස් එකේ වාඩි වෙලා යන කෙනෙක්ට hello එහෙම නැත්නම් hi වචන දෙක මතකයිනේ. hello එහෙම නැත්නම් hi. hi, I'm Nuwan and you. මම නුවන්. ඔයා කවුද? hello, I'm Nuwan and you. right? අන්න ඒ විදිහට අපිට කෙනෙක්ගෙන් නම අහන්න පුළුවන් තමන්ව හඳුන්වා දීලා. ඉතින් මුලින්ම තමන්ව හඳුන්වා දෙන්න ඕනේ. ඒක තමයි ක්‍රමය. That's the method. hello, I'm Nimal and you. දැන් මම ගැන හිතුවොත් අපි hello, I'm Nimal and you. right? එහෙම නැත්නම් hi, my name is Nimal and you. right?
එහෙම නැත්නම් hello I'm Nimal. Hello my name is Nimal. And you right ඔය විදිහට ඔබට පුළුවන් ඔන්න තමන්ව හඳුන්වා දීලා අනිත් කෙනාගෙන් විස්තර අහන්න right එහෙම තමයි කෙනෙක්ගෙන් අපි නම අහන්නේ. And let's go to this part. This is one of my classmates. ඒ කියන්නේ අපි මෙන්න මේ වගේ අවස්ථාවක්. අපි හිතමු අපි දැන් වෙඩින් එකකට වගේ ගියාම ඔන්න මනමාලයා ඉන්නවා. මනමාලයා යාළුවෝ ඇවිල්ලා මනමාලිව අතටත් දීලා විශ් කරන වෙලාවෙදී ඉතින් මනමාලයා හරි කියනවා. කොහොමද කියන්නේ? Right. This is one of my classmates. මේ මගේ පන්ති යාළුවෙක්. මොකද මනමාලයා අඳුරන්නේ නැති වෙන්න පුළුවන් ඒ වෙලාවට. Right. This is one of my classmates. මේ බලන්න. This is one of my classmates. මගේ පන්තියේ හිටපු යාළුවෙක්. This is one of මේ එක්කෙනෙක්. This is one of my classmates. බලන්න. one of කියලා දැම්මට පස්සේ මේ විදිහට one of එතකොට මෙතන s අකුරක් දාලා බහුවචන කරනවා. This is one of නේ මේගොල්ලන්ගෙන් එක්කෙනෙක්. This is one of my classmates. Right? අපි හිතමු විශ්වවිද්‍යාලයේ කෙනෙක්. This is one of my batchmates. මේ මගේ කැම්පස් එකේ එකට හිටපු යාළුවෙක්. බලන්න කොච්චර ලස්සනට කතා කරන්න පුළුවන්ද කියලා. ඉතින් හිර වෙලා මේක බය වෙලා දකලන්න දෙයක් නැහැ. මේ සරලව වචන දෙක තුනයි. Right? This is one of my classmates. This is one of my batchmates. Right? ඊට පස්සේ එහෙම නැත්නම් අපි හිතමුකෝ boarding house එකේ එකට ඉන්න කෙනෙක්. boarding මේ එකට ඉන්න කෙනෙක්. එතකොට අපි කියනවා this is one of my roommates. campus එකේ එක කාමරේ හිටපු කෙනෙක්. This is one of my roommates. මේ අපි එකට boarding මේ හිටපු කෙනෙක්. එක hostel එකේ හිටපු කෙනෙක්. This is one of my roommates. එහෙම නැත්නම් අපි කියනවා මේ බලන්න. This is one of my good friends. මේ මගේ හොඳ යාළුවෙක්. This is one of my good friends, right? This is one of my good friends. මේ මගේ හොඳ යාළුවෙක්. This is one of my good friends. එහෙම නැත්නම් අපි කියනවා this is one of my roommates. එහෙම නැත්නම් this is one of my playmates. මේ බලන්න. This is one of my playmates. Playmate කියන්නේ කවුද? එක කණ්ඩායමේ සෙල්ලම් කරන කෙනා. අපි හිතමු එකට ක්‍රිකට් ගහන කෙනා, එකට ෆුට්බෝල් ගහන කෙනා, එකට රග්බි ගහන කෙනා, right? This is one of my playmates. දැන් කෙනෙක්ව ගෙනල්ලා ගෙදරට උනත් හඳුන්වා දෙන්න පුළුවන්. අම්මා this is one of my classmates, right? එහෙම නැත්නම් ගුරුවරයාට හඳුන්වා දෙන්න පුළුවන් තමන්ගේ යාළුවෙක්. sir this is one of my batchmates. අන්න ඒ විදිහට බලන්න කොච්චර ලස්සනට අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද කියලා, right? ඉතින් අපි කියනවා ඊට පස්සේ this is one of my study mates. කවුද study mate කියන්නේ? එකට පාඩම් කරන යාළුවා. This is one of my study mates. එකට පාඩම් කරන යාළුවෙක් මගේ මේ, right? අද මේ කියන්න පුළුවන්. එතකොට this is one of my relatives. මේ වගේ නෑදෑයෙක්. This is one of my relatives. මේ මගේ ඥාතියෙක්. This is one of my relatives. This is one of my close relatives. ඒ කියන්නේ මේ මගේ ළඟම ඥාතියෙක්. This is one of my close relatives. එහෙනම් අපි හිතමුකෝ ස්වාමීන් වහන්සේ කෙනෙක් කියලා. ස්වාමීන් වහන්සේ කෙනෙක් තමන්ගේ පොඩි හාමුදුරුවෝ විදේශිකයෙක්ට හඳුන්වා දෙනවා. right. එතකොට අපි කියනවා this is one of my students. මේ පොඩි හාමුදුරුවෝ මගේ ගෝලයෙක්. This is one of my students. එහෙම නැත්නම් ගුරුවරයා හඳුන්වා දෙනවා. ශිෂ්‍යයෙක්ව තව කෙනෙකුට this is one of my students. මේ මගේ ගෝලයෙක්. right. This is one of my students. මේ මගේ ශිෂ්‍යයෙක්. අන්න ඔය විදිහට අපිට කෙනෙක්ව හඳුන්වා දෙන්න පුළුවන්, right? ඉතින් අපි family එකේ කට්ටිය හඳුන්වා දෙන්න විදිහ නම් දන්නවනේ. This is my father. Sir, this is my father. Sir, this is my mother. This is my brother. Right? This is my sister. ඒක ලේසි, right? ඊට එහා ගිහපු වචන ටිකක් තමයි අද මම ඔයගොල්ලන්ට මේ ගෙනල්ලා පෙන්නුවේ. This is one of my classmates. This is one of my batchmates. This is one of my roommates. Right? This is one of my good friends. This is one of my students. අන්න ඔය විදිහට අපිට කතා කරන්න පුළුවන්. All right? You have to practice this. Hi. Hello. This is one of my. This is one of my. මේ මතක තියාගන්න තියෙන්නේ මෙච්චරයි. This is one of my. මේ මගේ මෙහෙම එක්කෙනෙක්. Hi. Hello. Right? Hi. Hello. This is one of my, right? ඉතින් අපි මේ විදිහට කියලා ඊට පස්සේ අපි කියනවා මේ බලන්න. Hi. Hello. How are you? දැන් දෙන්න එකතු වුණාට පස්සේ අපි තුමු මනමාලා ඉන්න තැනට කියලා අපි අතට අත දෙනවා. ඒකට කියනවා hi how are you? ඉතින් කොහොමද? hi how are you? hello how are you? right? මේ බලන්න. ඔයාට කොහොමද? hi how are you? යාළුවෝ දෙන්නෙක් ගියාම තව යාළුවෙක් හම්බ වෙනවා. මචං this is one of my friends. මේ මගේ යාළුවෙක්.
this is one of my roommates මේ මගේ රූමා මේ මගේ එකට කැම්පස් එකේ හිටපු යාළුවෙක් this is one of my roommates sir this is one of my batchmates so මගේ මේ යාළුවෙක් මෙයා right office එකේදී උනත් ඔබට හඳුන්වා දෙන්න පුළුවන් ඕනම කෙනෙක්ම right madam this is one of my batchmates hi එතකොට madam කියනවා මේ බලන්න hi how are you කොහොමද ඉතින් ඔයාට right සීරුවෙන් හිටගෙන ඉඳලා hi how are you එහෙම කියන්න බෑ right hi එහෙම තියෙන ප්‍රොෆෙෂන් වල ඉන්න මිනිස්සුත් ඉන්නවා ලංකාවේ ඉතින් ඒවා මේ අර කියන්නේ මේ ගෝත්‍රික ලක්ෂණ එහෙම ඉන්නේ නැහැ දැන් ඔබ ෆොරිනර් කෙනෙක් දැක්කොත් කොච්චර ලස්සනට ඒගොල්ලෝ කතා බහ කරනවද කියන එක තේරෙනවා දැන් ලංකාවේ මිනිස්සු නිකන් මෝල් ගස් බිල්ලවල කොහොම ඉන්නේ හිනාවකුත් නැහැ මූණේ මොනවද අපි කියන්නේ පිහිටක් නැති තරණක් නැති මේ සසර දනව්වේ අපි අසරණ වෙලා වගේ කියලා නේද මූණේ හිනාවක් කඳුලක් නැති මිනිස්සුත් ඉන්නවා එහෙම බෑ right when you speak english you have to be live right කියන්නේ තාත්වික වෙන්න ඕන right hello how are you දැන් අර හඳුන්වා දුන්නාට පස්සේ so this is one of my roommates so මගේ කැම්පස් එකේ එකට රූම් එකේ හිටපු යාළුවෙක් ඉතින් සර් ඊට පස්සේ මොකද කරන්නේ යාළුවට අතට දීලා hi how are you දැන් මේවා ස්වාමීන් වහන්සේලා පවා කරනවා right ෆොරිනර් කෙනෙක් හම්බුනාම සීරුවෙන් හිටගෙන හාමුදුරු කෙනෙක් මෙහෙම උත්තර දෙන්නේ නැහැ නේ හාමුදුරු උනත් අතට දීලා hi ඒ විදිහට කතා කරන්න පුළුවන් එහෙම ප්‍රශ්නයක් නැහැ right ඉතින් how are you ඔය විදිහට අහන ඔයාට කොහොමද right ඉතින් මේක තමයි පිළිගැනීමක් විදිහට අහන ප්‍රශ්නේ ඒ බලන්න උත්තර දෙන විදිහ ඊට පස්සේ ආරයා කියනවා nice to meet you එහෙම නැත්නම් එයාම කියනවා hi how are you nice to meet you ඔයාව හම්බ වීම සතුටක් nice to meet you බලන්න කොච්චර හරි සරලයිද කියලා nice to meet you ඔයාව හම්බ වීම සතුටක් nice to meet you එහෙම නැත්නම් මේක ඊට වඩා ටිකක් ගැඹුරින් කියන්න පුළුවන් අපිට nice to have met you හම්බ වෙලා සමුගෙන යන වෙලාවට කියන්න පුළුවන් මේක nice to meet you ඒ වෙලෙම කියනවා අපි hello nice to meet you hi nice to meet you nice to have met you ඔබ හමු වීම සතුටක් hi nice to have met you right ඔයා හම්බ වීම සතුටක් nice to have met you right glad to meet you මේ nice to meet you ම තමයි glad to meet you කියන්නේ ඔබ හමු වීම සතුටක් hi glad to meet you all right and this is the way that we talk මෙහෙම තමයි කතා කරන්නේ right ඊළඟට අපි කියනවා මේ බලන්න where are you from කොහෙද where are you from where do you live කියලා අහන්නත් පුළුවන් right where are you from එහෙම නැත්නම් where do you live in where are you from කොහෙද where do you live in where do you live in where are you from ඔයා කොහෙද where are you from මේ බලන්න where are you from කොහෙද ඔයා I am from මහරගම මම මහරගම I'm from මහරගම right දැන් අනිත් ප්‍රශ්නේ බලන්න where do you live කොහෙද ආ ඉන්නේ where do you live I live in මහරගම මම ඉන්නේ මහරගම I live in මහරගම right ඉතින් ඔය විදිහට උත්තර දෙන්න පුළුවන් මේකට උත්තරේ මේක දෙනවා මේකට උත්තරේ මේ විදිහට දෙනවා right ඊට පස්සේ මේ බලන්න අහනවා are you still studying are you still මේකට බලන්න ලස්සනයි මේ are you still ඔයා තාම කරනවද are you still studying ඔයා තාම ඉස්කෝලේ යනවද ඉගෙන ගන්නවද are you still studying එනතම් are you still schooling ඔයා තාම ඉස්කෝලේ යනවද right එතකොට අපිට කියන්න පුළුවන් yes I am studying at the university මම කැම්පස් එකේ ඉගෙන ගන්නවා yes I am studying at the university right yes I am studying at the university එහෙම නැත්නම් are you still schooling තාම ඉස්කෝලේ යනවද no I am working right no I am working are you going to school are you still schooling are you still studying yes I am studying at the University of Colombo yes I am studying in a school oh no I'm not I'm working මම වැඩ කරනවා මම ඉස්කෝලේ යන්නේ නැහැ right ඒ විදිහට ඔබට උත්තර දෙන්න පුළුවන් and look at this මම ඔබට තව වැදගත් expressions දෙකක් මෙහෙම තෝරගත්තා අපි කතා කරනකොට කෙනෙක් හම්බුනාට පස්සේ මෙන්න මේ වගේ කියනවා කොහමද your face is a little familiar your face is a little familiar අර මූණ චුට්ටක් හුරුයි වගේ right your face is a little familiar චුට්ටක් වගේ මූණ හුරුයි වගේ මොනවාද අපි මෙහෙම කියනවා your face is a bit familiar your face is a bit familiar bit කියන්නේ චුට්ටක් bit චුට්ටක් little කියන්නේ චුට්ටක් ඩිංගක් your face is a little familiar අවශ්‍ය නම් to me කියලා අගට දාන්න පුළුවන් your face is a little familiar අපි මූණ චුට්ටක් මට හුරුයි වගේ all right
and these are the words and the expressions that we practice today. ඉතින් මේ විදිහට අපි දිනපතාම කතාව improve කරගන්න දේවල් කරගෙන යමු. I hope you enjoyed the lesson today. You have watched this video several times. මම ටිකක් වේගෙන් තමයි ඔයගොල්ලන්ට practice කරවන්නේ. මොකද ඔයගොල්ලොත් එක්ක foreigner කෙනෙක් ඇවිල්ලා hi, how are you එහෙම කතා කරන්නේ නැහනේ, right? Where do you live? Where you live, right? මේවා කතා කරනකොට where you from, right? Where from? එහෙම කතා කරන්නේ. ඉතින් practice එක අපි හදා ගන්නවා. That's why I'm speaking fast, right? එතන මම වේගෙන් ටිකක් මේක පැහැදිලි කරාට ඔයගොල්ලෝ බය වෙන්න එපා. You have the video. You can watch it several times. දෙතුන් හතර පාරක් 10 12 වතාවක් හරි මේ videos බලලා you can practice. All right, I hope you will improve your speaking ability day by day by watching these videos, and hope to see you in the next video. Bye bye, right?